Are you ready for the ramen challenge? Yes. අපි බලමු කවුද ramen noodles challenge එකෙන් win කරන්නේ කියලා. ඉතින් අපි මේක වීඩියෝ එක නිකන් මේ විදියට අපි වීඩියෝ කරලා බලමු අපි දෙන්නට මේ hot ramen challenge එක win කරන්නේ කවුද කියලා බලමු. අපි මේක කන්න පුළුවන් වේද කියලා බලමු කොටම හරි. පෙන්නු මෙන්නම් පට්ට සැරපාටයි. දැන් අපි කන්න බලමු. අපි වලට පේනවා noodles එක කොයි වගේද කියලා. මේ තියෙන්නේ මේක තමයි අපි අරන් ආවේ සැමියම් bulldog hot chicken flavor ramen එකක් ගෙනාවේ මේක හැදුවා මේක හැදුවාට පස්සේ තමයි වීඩියෝ එකක් ගමු කියන මතක් වුණේ මේක normal වීඩියෝ එකක් ඉදිරියට ඉතින් අපි දානවා සරයි එක රහයි හැබැයි. ඉවරයි. මොනිකවත් තුවාලකට විරිස් දානවා වගේ දිව දන්නවා. guys අපි hot spicy ramen එකක් ගෙනාවා බඩපපුව දාලා යනවා ඒක කද්දි මේ වැඩේ කියන්නේ මම ලංකාවේදී මාළුගේ මිරිස් කන කෙනෙක් හරිද? උණු මිරිස් එහෙම මට නිකන් වුණත් කන්න පුළුවන්. දැන් මෙහි ආවට පස්සේ මේ සීතලටද මන් දන්නේ මොකද දිව මේව වෙලා තියෙන්නේ. මිරිස් කන්න බෑ. මාළු විදියට දිව දානවා මගේ. මේක මාර ස්පයිසි ඉන්න පෙන්නන්න. මේ ඔය සුවඳත් මාර මේ ස්පයිසි සුවඳක් තියෙනවා. තොල රස වෙලා. මාළුතර දිව දානවා. හරි ඔයාලෙන් try කරන්න. ෂේර් දවලනන්ද සරයිද? හරි. අර සීතල තොල්ම වෙලානේ. මේ සැර ගෑවෙදි පට සැරත්. ස්පයිසි රාමන් එකක් කොහමද? අම්මා මට මාරු දෙයි මම මිරිස් බොලි පිටින් ආපු කෙනෙක් මට දැන් පොඩ්ඩක්වත් කන්න බෑ සැර. හරයි. කමුනේ. කන්න ඉතින්. කොහොමද මේක ඉවර කරනවා? සුත් එක්ක රස වෙනවා. අය කමු. හැබැයි මේ සරුණා රසයි නේ උතරසක් තියෙනවා. තොල්වල ගා ගන්න නැතුව කන්න ඕන. එතකොට දිව විතරයිනේ ගන්නේ. මම තොල් දෙක දානවා. ඔයා තොල් දෙකෙන් මේව කරන්නේ. කුල තුලියම. අර අපි කරින් ගාපුට ආවේ මෙච්චර සරණ. නේද දැවිලාලා. වань එච්චරවලුනේ මාස්ටර්. බෑ වල පාට හැරයි ඒක. අම්මෝ ඒකටත් එහෙම කම්. ඔයා තොල්වල ගාගත්තද? මම තොල්වල ගාගත්තා නේද? කටින් විතර අපලා ගත්තේ. සුත් කරස් වෙලා. මම තොල් දෙක තාම දානවා. මගේ දිව දන්නේ. අර සීතල නේ අපමණ. එම්බිලිසාවද දුනා. ඒවා තොල්වල ගාගෙන. නෑ නගේ තොල් දෙක කොහොමද මේ සියමැලි තොල් දෙන්න තියෙන්නේ. උප්ස්. ඔය මම හිතට තොල් මෙයාලා තිබ්බේ. මේ වාගේ මේ වටේ රතු වෙලා මේ ඔව් මේ වටේ රතු වෙලා එහෙම දන්නේ නෝඩ මට ඉතර උලන්නේ නෑනේ
මෙයා වින් කරා රාමෙන් චැලෙන්ජ් එකේ මට නම් බෑ. යාවට බෑ. මට කන්න බෑ. ඔක්කොම කන්න ඕක. තෝලේ නානවා. එහෙම තියාගෙනදී මම හනි බෙඩ් දෙන්නේ. ඔක ඇත්තටම උතර රත් වෙනවා තමයි. සත්‍ය.